ස්ථා නායකයන් දෙපළ සම්බන්ධ වන කාසිය වාසියවරු ගබලන්නට මාලේ සෝදානා ප්‍රථම පාදාරියමු කරාට ලරිකම් ශානාම මාලේ ට්‍රාන්ස්ෆර් පොස්ට් උදානුෂ්ක සම්පත් ගට්ට ලවරේ ට්‍රයිඩ් ප්ලේ අබේ ගාන් ඩිඩන් මේක එනි කන්ටැක්ට් ක්‍රිකට් කීපර් කව විට්නස්සින් ඒ ක්ලවුඩි කන්ඩිෂන්ස් බට් වී කැන් සී ලාර්ජ් නම්බර් ඔෆ් ස්පෙක්ටේටර්ස් ඔල්රෙඩි ජොයින් විත් us නාද ගට්ට ලවරේ බ්‍රිලියන්ට් බෝලින් නොට් අලවින් අව There he comes, Mali, runs and balls, good delivery. Dot balls are building the pressure. Excellent piece of arm round the wicket, runs and balls to Dhanushka Sampath. Freeze arms over, long on for a half a dozen. So with that six, Komuzan in a seven. So, super fashion, playing against Dilka Super. There he comes, Ranama. Round the wicket, runs and balls. This time, no ball signaled by the umpire. So they go through for a single. Couple of runs added to the total. Now with that couple's combo, there he comes, Ranama. Runs and balls to Lepa. Good delivery. Really good bowling. Bit of a bounce undone the batsman. So end of Sampath. There he comes, Ranama. Ranama over the wicket. Runs and balls to Sampath. Played up piecely. Into the hands of the field at long off. Malit picks it up cleanly. So that's the end of Dhanushka Sampath. He has to depart with his score on 9. Ranama Adhikari runs and balls to Rikas. Big one. Big man joined the party with a big shot. So with that 6 score, Muzan to now 15. Mahagandhisnika Adhikari. Ranama over the wicket. Runs and balls to Rikas. Big one. Will it be taken? We are to wait and see. Will it be a 6? Think taken comfortably by Nalin Kodagode. So that's the end of Mohammad Rikas. He has to depart with his score on 15. Panadura Super Fashion loose in their second wicket. Lakunu Pahalavedi. Devana Super Fashion wicket to Bidwatin Akari Daknada Labino. Satkarian between Ugi Nomasuru Daikatwe. Kavadat Sam Vitama Piratine Apuru Charati Labadi. Tipinayatravare Udapaduak. Rakaganoa. තිස්සර දේශාන් දැන් ලකුණු නොලබා ක්‍රීඩා පිටියේ නිවත් වන විට තුන්වන සුපර් ෆැෂන් විකට්ටුව බිඳ වැටෙනවා ලකුණු 15යි චුරේට රුපියල් ලක්ෂයක් වෙන අපේ තරග මාලාව සැප්තැම්බර් 14 දා කිරිබත්ගොඩ පමුණිල මහවිද්‍යාලයේ ක්‍රීඩා පිටිය තුල දිවා රාත්‍රී තරග මාලාව චුරේට රුපියල් ලක්ෂයක් අනු චුරේට රුපියල් 50000ක් වෙන අපේ තරග මාලාව මේලඟ පාදියම කරන්නේ රන්ද ශෂිප්‍රිය නාගපිතිකාරුව හැටියට සුපර් ෆැෂන් සාචිතේ පන්දුවට බාර දෙනට සබා දවානේ අනු ලකුණු 15යි මුල ලකුණු සැකියාව සාර්ථක පඳුආරයක් නිම ශාන්ත ලේපා ලෙෆ්ට් හෑන්ඩ් ඔන් ස්ට්‍රයික් There he comes, Sanath Madhushka runs and balls. Ashanta Lepa played up easily. Will it be taken? Yes, it is. So that's the end of Ashanta Lepa. He has to depart with his score on 15. Super fashion. Losing their fourth wicket. Down the wicket. Taka to be a senator. We can find the Lakuna Klavaka. Tida Kadana. And Pahalavi Mulakuna Sankhya. Randi Tibina. At the Pulava. The Dilkana Lava. Ranam round the wicket, runs and balls to Prasanna Dhammika, plays it away, will it be taken? We have to wait and see, oh, that was an opportunity. Will it be a costly miss? We never know, because if Aranda Sasipriya will be able to play a big one in this delivery, that will be always a working day for most of the players, most of the spectators. Then it comes Ranam, runs and balls, Sasipriya plays it away. Towards third band, they go through for a single. Only a single, that means Super Fashion in their innings. 17 for 5 at the end of their quarter of 3 overs. Tamanta Nimitha Panduara, Tuna Nimaba Dakina Vita, Pandu Pardina, Super Fashion, Kanai Malakunda Dahata, Pamanaila Bagati, Divino Milaka Padia Mukuranda, Prasanna Dhammika, Arak Sakari, Para Kilakrinov, Pasupadi, the Pamina Pandu, Talukud Handua, Backage Garlic, this demanded, and Ulakunu. ලකුණක් එකතු කරගාන යනු කියාවදී වෙනවා ප්‍රසන්න දාමික මේලඟ පාදෙමු කරන ඒවරාන්ත පහරක් නමුත් ක්‍රඩා පිටේ ඔබින පහරක් නොවේ ලකුණු දෙකක් පමණ එකතු වානේ අන දඹු ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි නිමව දකින්න විට තතෙක් පාදුවක් මැදිහත් වී තිබෙන ආකාරය පෙනෙන්නට තිබෙනවා දිවයි තුමු කරන මේලඟ පාදුව කුමාරසිරි ලෙෆ්ට් හෑන්ඩ් ඔන් රයිට් පහරක් එල්ල කරානේ උඩ පාදුව ආශික් සුරකිවර ගන්නවා යන මුලකඩ සංඛ්‍යාව ලකුණු 10යේදී බිඳ වැටෙනවා ඉනිමේ ප්‍රථම විකට්ටුව දාබර කඩාලුඩිය තබතුනි පන්දු 10යි ලකුණු 8යි ජයග්‍රාහී ඉලක්කය පෙරලිකාර පන්දු ආරයක් ක්‍රියාත්මක කළ ලියනේලේ
දිවේනා ප්‍රථම පාදය මුකරන්ට හොඳ පදුවක් යොමු කරානේ කෙටි ලකුණක් කරා වේගයෙන් දිව්‍යාන ආකාරය දක්ලා වෙනවා. එන දැම්බුලකඩ සංඛ්‍යාව ලකුණු 11යි. තවත් ලකුණු 7ක් අවශ්‍යයි පන්දු 9ක් තුලදී මේ තරගයට අවතීන වන්නට එකම සාධකය මා විශ්වාස කරන විදියට කඩුළු ගෞරවවත් කර ගන්නට ඉඩ කඩ තිබෙනවා. තිල්කා සුපර් කඩකේ දාබර් කඩාලෝඩි හිතපත නිමාලමු. දැන් සූදානම් නාලේන් කෝදාගොඩට ඉරිව පාදයම කිරීම සඳහා දිවේන ආශේක් මේ ළඟ පාදුව තල්ලු කර හරනවා බැක්වර්ඩ් පොයින්ට් දෙසට වානඩ පාස්වෙම ලකුණයි දෙවන ලකුණ කරා වේගයෙන් දිව යනවා. සාර්ථකයි කඩුල අතර දිව්‍යාම කෙසේ වෙතත් ඉල්ලීම කරනවා නිෂ්පවා කරනවා එම ඉල්ලීම. එම ලකුණු දෙකක් සමග දැමු ලකුණු සංඛ්‍යාව ලකුණු 13 දක්වා ඉහ නැගී තිබෙන ලකුණු 13යි මුල් ලකුණු සංඛ්‍යාව. අද තවත් ලකුණු 5ක් පමණයි අවශ්‍ය අවසන් මහා තරගයේ සුසුකා ලබන්නට. දාබර කඩාලුඩි හිතවතුනේ එවාගෙම සුපර් ෆැෂන් කලමනාකාරතුමන් රුපියල් 50,000ක මූල්‍යමය පරිත්‍යාගයක් අට්ලුගම AYF පදනම වෙනුවෙන් ලබා දීමට කටයුතු සූදානම් කර තිබෙන ඔවුන්ගේ සමාජ සත්කාරයන් දියත් කිරීමට ශක්තියක් වන්නට. එවාගෙම නාසී මාස්ටර් ක්‍රීඩා සමාජයේ රුපියල් 35,000ක මුදල් පරිත්‍යාගයක් සහ තවත් බොහෝ උපකරණ රෝගීන් වෙනුවෙන් පරිත්‍යාග කරන්නට කටයුතු සූදානම් කර තිබෙන යනුව බොහෝ සමාජ සත්කාරයන් ඉදිරියේදී ඔවුන්ට දියත් කිරීමට හැකියාව තිබෙනවා. දිවෙනවා මේලඟ පාදයේ උපකරණ ආශේ කොඳ පාදුවක් ලකුණක් ලබා ගන්න ඉඩ කඩ නැහැ. කඩුල්ල බෙද දමනවා නාන් ස්ට්‍රයික් එන්ඩ් එකේ. යනුව සුදර්ශන කුමාර දුවති දාවියාමකට අසු කරගානේ තීරණාත්මක මොහොතක් තුල. යනුව දැන් ලකුණු 5ක් අවශ්‍යයි තරගයේ ජය ගන්නට. පන්දු 7ක් ඉතිරිව තිබෙනවා. මේ කඩුල්ල තරගේ ටර්නින් පොයින්ට් එක දෙසේ නැතුත් අරුම් ලක්ෂයේ වයිද දාබර කඩාලුඩි හිතපුතුනි. ඒ තමයි ප්‍රශ්නාර්ථය හැරමු පුතුනි. දිවෙනවා මීළඟ පාදයේ වකරන්ට ආශේක් සාර්ථක පාදුවක්. නමුත් ධනුෂ්ක සම්පත් හරියාකාරව පන්දු එක්වරම රැක ගන්නට ඉඩ සූදානමානේ. දිවයි තුමුකන මීළඟ පාදුව ඉවරත් ආරක්ෂාකාරීව මැනවින් ෂෝට් ෆයින් ලෙග් දෙසට ස්ථානගත කරානේ. යනුව දැන් ලකුණු සම වී තිබෙනවා දෙපිලේම. පන්දු 3යි 1 ලකුණක් පමණයි අවශ්‍ය වානේ. යනුව යුනයිටඩ් අභියෝගතා කුසලාන තරගා ඔලී සුරේන් සුපර් ෆැෂන් කඩකෙන් ඉදිරියේ ආධිපත්‍ය බෙද දමන්නට උත්සුක වන ආකාරය දක්ලා වෙනවා. දිල්ක සුපර් කණායම තවත් අපූර්ව කලමලාකාර බවතුන් දෙපලකගේ කලමලාකාරිතය යටතේ තරග කරන්නේ සුපර් ෆැෂන් චනක පීරිස් මාතාගේ කලමලාකාරිතය යටතේ තරග කරන විට දිල්ෂාන් පීරිස් මාතාගේ කලමලාකාරිතය යටතේ දිල්ක සුපර් කඩකින් තරග කරන්න දිවෙනවා. කාලෝ ආරාචියේ මේ ළඟ පාන්දුව සරත් මාදෝෂ්ක මැනවින් පාන්දු පාරෙල කරමින් තරගයේ ජය ගන්නවා. යන දිල්ක සුපර් ෆැෂන් පරාජය දබත් කරමින් අවසන් මහා තරගයට සුදුසුකම් ලබන ආකාරය දක්ලා වෙන යනුව දැන් ආරාධනා කරනවා නාසී මාස්ටර් බ්ලූ ස්ටාර් තරගයේ උණුසුම් තත්ත්වයේ ඔබට පන්දුවෙන් පන්දුවට සමීප කරන්නට.